අයිබෝන් ඩීඩිසයින් ග්‍රැෆික් වීඩියෝ ටියුටෝරියල් මාලාවේ තවත් එක් වීඩියෝවක් නරඹන ඔබ සැමව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝවෙන් මම ඔයගලන්ට කියලා දෙන්නේ ඔයගලන්ගේ ෆොටෝ එකක් කොහොමද ගෝල්ඩන් ස්ටැචු ඉෆෙක්ට් එකක් විදිහට ෆොටෝෂොප් වලින් කරන්න කියලා. මේ ටෙක්නික් එකෙන් ඔයාලට පුළුවන් ස්ටැචුස්, ට්‍රොෆීස්, ජුවෙලරීස් වගේ විවිධාකාරයේ දේවල් අත්හදා බලන්න. මේ ටියුටෝරියල් එක ඔයාලට පහසුවෙන් ෆලෝ කරන්න පුළුවන් ටියුටෝරියල් එකක්. හොඳයි, අපි දැන් ටියුටෝරියල් එක පටන් ගමු. මුලින්ම කරන්න ඕනේ ඉමේජ් එක ඕපන් කරගන්න එක. ඔයාලට පුළුවන් ඕනෑම ඉමේජ් එකක් තෝරගන්න. පළමුවෙන්ම කරන්න ඕනේ මේ ලේයර් එකේ ඩුප්ලිකේට් ලේයර් එකක් ලබා ගන්න එක. මම දැන් Ctrl J ප්‍රෙස් කරලා ඩුප්ලිකේට් ලේයර් එකක් අරගන්නවා. මේක අන්ඩූ කරන්න බැරි ටෙක්නික් එකක් නිසා තමයි අපි ඩුප්ලිකේට් ලේයර් එකක් ලබා ගන්නේ. ඊළඟට අපි බෑග්ග්‍රවුන්ඩ් එකෙන් සබ්ජෙක්ට් එක වෙන් කරගන්න ඕනේ. ඔයාට කැමති ටූල් එකක් යොදාගෙන සිලෙක්ෂන් එක හදාගන්න පුළුවන්. මම මෙතනදී ක්වික් සිලෙක්ෂන් ටූල් එක යොදා ගන්නවා. ලේයර් පැනල් එකේ පහළින් තියෙන ලේයර් මාස්ක් බටන් එක ක්ලික් කරලා අපිට මාස්ක් එකක් හදාගන්න පුළුවන්. දැන් ලේයර් මාස්ක් එක ක්ලික් කරලා බ්ලර් ටූල් එක තෝරගෙන සිලෙක්ෂන් එකේ එජස් පොඩ්ඩක් බ්ලර් කරගන්න ඕනේ. බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එක සිලෙක්ට් කරලා අපි මාස්ක් කරගත්ත ලේයර් එකට පහළින් solid color adjustment ලේයර් එකක් හදාගන්න. දැන් අපිට පුළුවන් අපේ metal effect එක හදාගන්න පටන් ගන්න. මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ image එකේ colors ඉවත් කරන එක. ඒකට මුලින්ම ඔයාගේ subject layer එකේ layer thumbnail එක click කරන්න. ඊළඟට adjustment layer button එක click කරලා Hue and Saturation කියන එක සිලෙක්ට් කරන්න. ඕපන් වෙන වින්ඩෝ එකේ Saturation ස්ලයිඩර් එක -100 ඒ කියන්නේ වමටම අදින්න. දැන් මේ ලේයර් දෙක අතර ඕල්ට් එකත් එක්ක ක්ලික් කරාම ඔයාට පුළුවන් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක සබ්ජෙක්ට් ලේයර් එකට විතරක් ඉෆෙක්ට් වෙන විදිහට හරි ගස්සන්න. ඊළඟට අපි කරන්නේ කර්ව්ස් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් අරගන්න එක. ඒක තමයි අපේ මැජික් එක. මේ බටන් එක ක්ලික් කරලා ඔයාට පුළුවන් අපේ ඇඩ්ජස්ට්මන්ට් සබ්ජෙක්ට් ලේයර් එකට විතරක් සීමා කරන්න. දැන් අපිට කරන්න තියෙන්නේ zigzag pattern එකක් හදන එක විතරයි. වක්‍රය මත ක්ලික් කරලා පහළට අදින්න. නැවතත් වක්‍රය මත ක්ලික් කරලා ඉහළට අදින්න. මේ විදිහට zigzag වක්‍රයක් හදාගන්න. කර්ව් එක zigzag කිරීමේ පරමාර්ථය තමයි අපේ ඉමේජ් එකට මෙටැලික් ස්වරූපයක් ලබා ගන්න එක. ඔයා තෝරගන්න ඉමේජ් එක අනුව ඔයාගේ කර්ව් එක මීට වඩා වෙනස් වෙන්න පුළුවන්. හොඳට කාලය අරගෙන ඔයාට අවශ්‍ය විදිහට කර්ව් එක සාදා ගන්න.
ඔයාට පේනවද අපි හදාගත්ත ඉමේජ් එකේ ත්‍රිමාණ ගතියක් නැති බව? අපි කොහොමද ඒක ඇඩ් කරන්නේ? ඔයා අරගන්න බෑග්ග්‍රවුන්ඩ් එකේ කොපි එකක්. ඊට පස්සේ ඒක ලේයර්ස් වලින් ඉහළටම ගෙනියන්න. ලේයර් බ්ලෙන්ඩ් මෝඩ් එක මල්ටිප්ලයි සිලෙක්ට් කරන්න. දැන් පේනවද ත්‍රිමාණ ගතියක් ලැබුණ හැටි? ඊළඟට අපේ සබ්ජෙක්ට් මාස්ක් එක ඕල්ට් කී එක ප්‍රෙස් කරලා බෑග්ග්‍රවුන්ඩ් කොපි ලේයර් එකට ගෙනල්ලා අතෑරීමෙන් අපිට බෑග්ග්‍රවුන්ඩ් කොපි ලේයර් එකත් මාස්ක් කරගන්න පුළුවන්. මම මේ ලේයර් එක ෂැඩෝ කියලා නම් කරනවා. දැන් මේ ලේයර්ස් ටිකම ගෲප් එකක් ඇතුළට දාගමු. ඒක මම නම් කරනවා ක්‍රෝම් ඉෆෙක්ට් කියලා. ෂැඩෝ ලේයර් එකේ ෂැඩෝස් වැඩි වගේ ඔයාට දැනෙනවා නම් ඔයාට පුළුවන් ඔපේසිටි අඩු වැඩි කරලා ඔයාට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න. හරි, දැන් අපි ගෝල් කලර් එක දෙමු. ඒක කරන්නේ කලර් ලොක්අප් ටේබල් එකෙන්. ඇඩ්ජස්ට්මන්ට් අයිකන් එක ක්ලික් කරලා කලර් ලොක්අප් ටේබල් එක ඕපන් කරලා 3D ලට් වල ඉජි ඇම්බර් වලින් තමයි අපි ගෝල්ඩ් ඉෆෙක්ට් එක ලබා දෙන්නේ. කලර් ලුක්අප් ලේයර් එකටත් අපේ බෑග්ග්‍රවුන්ඩ් මාස්ක් එක ඇඩ් කරගමු. දැන් නැවතත් ඔයාට අවශ්‍ය පරිදි ඇඩ්ජස්ට්මන්ට් කරගන්න පුළුවන්. ෂැඩෝ ලේයර් එකට ඉහළින් තවත් කර්ව්ස් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් ඇඩ් කරලා වෙනස්කම් සිදු කරලා බලමු. ඕල්ට් කී එකත් සමග මේ විදිහට ෂැඩෝ ලේයර් එකයි ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකයි අතර ක්ලික් කිරීමෙන් අපිට පුළුවන් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ෂැඩෝ ලේයර් එකට විතරක් බලපාන විදිහට සකස් කරන්න. දැන් ඔයාට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක ඔයා කැමති ගැලපෙන වර්ණයකට වෙනස් කරගන්න. මම අපේ ඔරිජිනල් ලේයර් එක ස්ටැචු බුද්ධ කියලා නම් කරගන්නවා. දැන් අපි ඩ්‍රොප් ෂැඩෝ එකක් ඇඩ් කරලා බලමු. මේ FX බටන් එක ක්ලික් කරලා ඩ්‍රොප් ෂැඩෝ ලේයර් ස්ටයිල් පැනල් එක ඕපන් කරගන්න. ඔයාට පුළුවන් මේ වගේ මෙතනින් ඩිස්ටන්ස් එක ඇන්ගල් එක වෙනස් කරන්න. ඒ වුණාට හොඳම විදිහ තමයි මේ විදිහට ඩ්‍රැග් කරන එක.
ෂැඩෝ එකේ ෆුල් කන්ට්‍රෝල් එක ලබා ගන්න නම් අපිට ෂැඩෝ එක වෙනම ලේයර් එකක් විදිහට අරගන්න වෙනවා. කොහොමද අපි ඒක කරන්නේ? ලේයර් එක තියෙන drop shadow එක සිලෙක්ට් වෙලා තියෙද්දි layer style create layer ඕකේ ක්ලික් කරන්න. දැන් drop shadow එක වෙනම layer එකක තියෙන්නේ. දැන් අපි මේ shadow layer එකට filters apply කරන්න ඉස්සෙල්ලා ඒ layer එක smart object එකක් කරගන්න ඕනේ. එතකොට ඔයාට පුළුවන් වෙනස්කම් නැවත නැවතත් කරන්න. ඒකට ඔයා filter convert for smart filters කියන එක ක්ලික් කරන්න. ඕකේ කරන්න. දැන් ඔයාට පුළුවන් blur effect එකක් add කරන්න. ඒකට ඔයා filter blur Gaussian blur ක්ලික් කරන්න. ඕපන් වෙන වින්ඩෝ එකේ රේඩියස් එක අවශ්‍ය ප්‍රමාණයට ඇඩ්ජස්ට් කිරීමෙන් ඔයාට බ්ලර් ගතිය අඩු වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ ඕකේ කරන්න. දැන් අපි ලයිට් එකකුත් ඇඩ් කරමු. බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකට උඩින් තමයි ලයිට් එක ඇඩ් කරන්න ඕනේ. බෑග්ග්‍රවුන්ඩ් කලර් ෆිල් ලේයර් එකට උඩින් අපිට පුළුවන් ග්‍රේඩියන්ට් ෆිල් ලේයර් එකක් ඇඩ් කරන්න. අපි සුදු පාටේ ඉඳන් ට්‍රාන්ස්පේරන්ට් වෙන ග්‍රේඩියන්ට් එකක් ඇඩ් කරමු. වම් පැත්තේ කලර් එක සුදු පාටත් දකුණු පැත්තේ අපිට කලර් එකක් අවශ්‍ය නැහැ. ඉහළින් ක්ලික් කරලා opacity එක 0 කරන්න. වම් පැත්තේ ඉහළ opacity එක 100 තියෙන්න ඕනේ. ඒ විදිහට තමයි ඔයා කලර් එකක සිට ට්‍රාන්ස්පේරන්ට් ග්‍රේඩියන්ට් එකක් හදාගන්නේ. දැන් ස්ටයිල් එක ලිනියර් වලින් රේඩියල් වලට මාරු කරන්න. ඒ වගේම ඔයාට ඒක ඉහළට චලනය කරන්න පුළුවන්. ඔව් ෂැඩෝ එක වගේම මේකත් ඔයාට චලනය කරන්න පුළුවන්. ඔයාට පුළුවන් ස්කේල් එක වැඩි කරලා එහි ප්‍රමාණයත් වැඩි කරගන්න. ඔයා තෝරගත්ත ස්ටැචු එකට ආලෝකය පතිත වෙලා තියෙන පැත්ත බලලා තමයි ඔයා ග්‍රේඩියන්ට් ෆිල් එක ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ග්‍රේඩියන්ට් ෆිල් එකේ opacity එක 50% දක්වා අඩු කරන්න. අපි මේ වගේ තවත් gradient fill එකක් control J ක්ලික් කරලා අරගමු. ඒකේ opacity එක කලින් එකට වඩා භාගයක්, ඒ කියන්නේ 125ක් වෙනකන් අඩු කරන්න. අපි මේ දෙවෙනි light එක වම් පැත්තට චලනය කරමු. හරි. අවශ්‍ය නම් ඔයාට තවත් adjustment කරගන්න පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත අනුව සිදු කරගන්න.